ම අදම කතා කරන්න යන්න ක්‍රිකැප් එක යුස් කන්න ගොඩක් කට්ටේ තිබපු ලොකු ප්‍රශ්නයක් කොහොමද ක්‍රිකැප් එක පාච්ච කනකට අපි ක්‍රිකැප් එක සිම් එක ඩොංගල් එකට දාලා කොහොමද අපි ඩෙක්ස්ටොප් පරිගණකයෙන් ඇත ලැප්ටොප් එකින් හොස්පෝට්ට ෆොන් කරන්න නැතුව යුස් කරන්න කොහොමද කියලා ඩොංගල් එකට සිම් එක දාලා අදමන් මේ ප්‍රශ්න දෙක ඔක්කොම හරියට උත්තර දෙනවා ඒක නිසා වීඩියෝත් එක්ක දිගටම සම්බන්ධලයි කොහොමද ක්ලික්කැප් එක පාවිච්චි කරන ඉඩිසලාට් සිම් එක අපි ඩොංගල් එකකට දාලා ඩෙස්ක්ටොප් එකකින් හරි ලැප්ටොප් එකකින් හරි ඒ ඩේටා යූස් කරන්නේ හොස්පෝට් ටැබ් ඔන් කරන්න නැතුව කියලා. ඒකට ප්‍රශ්නේ තමයි ඔයාලට එහෙම හැකියාව තියෙනවා. ඔයාලට ඕනම වෙලාවක ඔයාලා ක්ලික්කැප් එක පාවිච්චි කර කර ඉන්න පැකේජ් එකක් ඇක්ටිව් කරලා තියෙනවා ෆෝන් එකේ. ඒ පැකේජ් එක ඇක්ටිව් වෙලා තියෙන වෙලාවේ ඕනනම්ගේ සිම් එක ඔයාලට ඩොංගල් එකකට දාලා ඩොංගල් එකේ ඩේටා කනෙක්ට් කරලා ඔයාලට ඉන්ටර්නෙට් යූස් කරන්න පුළුවන්. ක්ලික්කැප් එක ෆෝන් එකට සිම් එක දාලා යූස් කරනවා වගේ. කිසි ප්‍රශ්නක් නැතුව එක කරගන්න පුළුවන්. මම වීඩියෝ එකක් පෙන්නන්නම් ඒ විදිහට ඔයාලා කරගන්න. එන්න මේ විදිහට ඔයාලා කිසි ප්‍රශ්නක් නැතුව ඔයාලගේ ෆෝන් එකේ ක්ලික්කැප් එක දැන් ඇඩිසලට් සිම් එක ෆෝන් එකේ තියෙනවා. ක්ලික්කැප් එකත් ෆෝන් එකේ තියෙනවා. සල්ලිත් ෆෝන් එකේ තියෙනවා. මේ අවස්ථාවේදී ඔයාලට කරන් තියෙන කිසි ප්‍රශ්නක් නැතුව පැකේජ් එක ඇක්ටිව් කරන්න සිම් එක ගලවලා ඊට පස්සේ ඔයාලා ඩොංගල් එකට දාගන්න. එක ටක් කරලා ඩොංගල් එක ක්ලික් කරලා ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්නෙට් යනවා අපිට බලා ගන්න හැකියාව තියෙනවා. තව ඔයාලා ගොඩ දෙයට තිබ්බ ප්‍රශ්නයක් තමයි අපි ක්ලික්කැප් එක පාවිච්චි කරලා මේ දැන් සිම් එක දාලා තියෙන අපි ඩොංගල් එකේ මේ ඩොංගල් එකට අපි සිම් එක දාලා තිනකොට අපි ආයේ සිම් එක ෆෝන් එකට දාන්න ඕනද පැකේජ් එකක් ඇක්ටිව් කරන්න කියලා. දැන් ඔයාලට අවශ්‍යයි ඔයාලගේ සිම් කාඩ් එකට සල්ලි දාගන්න සල්ලි පර්චේස් කරන්න අවශ්‍යතාවය තියෙනවා. ඒක නිසා ඔයාලා බලයි කොහොමද අපි මේක කරගන්නේ හරියටම. ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා කාඩ් එකක් ගන්න ඕනේ නැහැ. ඔයාලට ඒ සිම් එකට රීලෝඩ් එකක් දාගන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයාලගේ ඩොංගල් එකේම පුළුවන් කාඩ් එක ඇතුලත් කරගන්න. එහෙම වුණොත් ඔයාලට ලේසියෙන්ම ඇප් එක හරහා නැතුව ඔයාලට සිම් එක ෆෝන් එකට දාන අවස්ථාවක් නැහැ. එහෙනම් ඔයාලට පර්චේස් කරගන්න පුළුවන් සල්ලි දාලා ඔයාලට ඊට පස්සේ ක්ලික්කැප් එකේ ඇප් එක අප්ඩේට් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඊට පස්සේ පර්චේස් එක අප්ඩේට් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ඇප් එකේම තියෙනවා දාගත්ත ශේෂය එහෙමම එම් පිටිම ඇතුලත් වෙලා තියෙනවා. ඊට ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක අවශ්‍ය පැකේජ් එක තෝරලා ඔයාලට යූස් කරන්න පුළුවන් ඉන්ටර්නෙට් අපේට ඔයාලට හරහා. මම හිතනවා මම අද කරපු වීඩියෝ එකේ ඔයාලට ප්‍රශ්න ගොඩක් ඒවා විසඳුනා කියලා. තව ප්‍රශ්න තියෙනවනේ අඩින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලන් යාළුවෙක් තමයි කමෙන්ට් එක දැම්මේ. මෙන්න මෙයා තමයි කමෙන්ට් එක දැම්මේ. ගොඩක් ස්තුතියි ඔයාලට කමෙන්ට් එක දැම්මට. මේ වගේ ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඊට කලින් වීඩියෝ එකක් කරලා දෙනවා ක්ලික්කැප් එක ලිමිට් කියලා. ඒ වීඩියෝ එකත් ඔයාලට මෙතනින් බලාගන්න හැකියාව තියෙනවා. නැත්තම් පල්ලා ලින්ක් එක දාන්නම්ම එතන ඔයාලට බලගන්න හැකියාව තියෙනවා. අද මම කතා කරපු වීඩියෝ එක එච්චරයි. එහෙනම් අලුත් වීඩියෝ එකක් නැවත හමුමු. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඔයාලට මේ වීඩියෝ ගොඩක් වටිනවා නම් ඔයාලට ගොඩක් යාළුවන් ප්‍රයෝජනවත් නම් මේක අනිවාර්යෙන් share කරන්න. like එකක් දාන්න වීඩියෝ එකට. එහෙනම් අලුත් වීඩියෝ එකක් නැවත හමුමු.